අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් සත්‍ය නිවැරදිව ප්‍රථමයෙන් ඔබ වෙතගෙන එන ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයේ ආරම්භයයි මේ ප්‍රථමයෙන් පුවත් සිරස්තල ලංකාවට හෙට එන ඇස්ට්‍රාසෙනිකා ජනතාව වෙනුවෙන් බාර ගන්න ජනපති සෝදානමින් රුසියාවෙනුත් චීනෙනුත් එන්නත ගැන කළ ඉල්ලීම් වලට යහපත් ප්‍රතිචාර කොරෝනා මරණ ගැන ජිනීවා මානව හිමිකමේ ස්ථාවරයට ඇමති කෙහෙලියකින් දිසි පිළිතුරු රාජ්‍ය ඇමති අරුන්දිකත් පොසිටිව් වෙද්දී ශ්‍රී ලංකාවේ අලුත් කොරෝනාවක් පැතිරෙන ලකුණු පාස්කු ප්‍රහාරය ගැන මෛත්‍රී නොදැන ඉන්න විදිහක් නැහැ හිටපු CID ලොක්කා ශානිත් කියයි ගෙදර ගිය ට්‍රම්ප්ට තවත් දෝෂාභියෝග ගේන්න සිනෙට් මණ්ඩලය බැහැ කියයි පදරකා හෙට අපේ රටට බොහොම විශේෂ දවසක් මොකද ජනාධිපතිතුමා ජනතාව වෙනුවෙන් කළ ඉල්ලීමකට කොරෝනා මර්ධනයේ රටවල් කිහිපයක්ම භාවිත කරන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් ලක්ෂ 5ක තොගයක් ඉන්දියාවෙන් හෙට අපිට ලැබෙනවා ඔව් නිමේෂ ඒ සතුටු දායක ආරංචියත් එක්කම තවත් ලැබුණු ප්‍රවෘත්තියක් තමයි ඉදිරියේදී චීනෙනුත් රුසියාවෙනුත් කොරෝනා මර්ධන එන්නත් අපේ රටට ලැබෙනවා කියන එක මේතරතුරු රටට හෙලිකලේ ජනාධිපති ජේෂ්ඨ උපදේශක ලලිත් වීරතුංග මහත්මයායි හෙට දින පෙරවරු 11ට එයා ඉන්දියා ගුවන් යානයකින් ඉන්දිය රජය විසින් ශ්‍රී ලංකාවට ප්‍රධානයක් ලෙස එන්නත් ලක්ෂ 5ක් ඒ කියන්නේ 250,000 පුද්ගලයන්ට මේ එන්නත ලබා දිය හැකි ආකාරයට මේ ප්‍රදානය හෙට ලැබෙනවා කටුනායක ගුවන්තොටුපලේදී මේ එන්නත් ඔගය අධිකරු ජනාධිපතිතුමා විසින් ඉන්දිය රජයේ ශ්‍රී ලංකාවේ ඉන්න නියෝජිතය හැටියට ඉන්දියානු මහකොමසාරිස්තුමා විසින් එතුමාට බාර දෙන්නේ අගමැති නරේන්ද්‍ර මෝඩි මැතිතුමාට කරන ලද ඉල්ලීමක ප්‍රතිඵලයක් වශයෙන් ඉන්දිය රජය ඉන්දියාවේ තමයි මේක නිෂ්පාදනය කරන්නේ අපි ලබා ගන්නට ඕනේ එන්නත් මිලියන 7ක් දැන් මෙය ප්‍රධානයක් ඒ වගේම චීන රජයත් ලක්ෂ 3ක් සයිනෝෆාම් කියන ඒ එන්නත ලබා දෙන්නට කටයුතු කරලා තියෙනවා එයත් ජනාධිපතිතුමා විසින් කරන ලද ඉල්ලීමකට ලැබෙන ප්‍රතිචාරයක් ඒ වගේම මේ රුසියාවේ ගැමෙලියා ඉන්ස්ටිටියුට් එක නිපදවන ස්පුට්නික් කියන ඒ එන්නතත් පිළිබඳව ජනාධිපතිතුමන් විසින් පුටින් ජනාධිපතිතුමන් වෙත ඉල්ලීමක් කරලා තිබෙනවා අපි විශ්වාස කරනවා ඉදිරි දින කිහිපය තුළ ඒ පිළිබඳවත් අපිට ප්‍රතිචාරයක් ලැබෙයි කියලා ලෝක සෞඛ්‍ය සංවිධානය අපිට කියනවා 35%කට ජනගහනය කොහොමටත් මේ එන්නත දැනට නියම කරන්නේ නැහැයි කියන එක අවුරුදු 20ට අඩු අය ගැබිනි මාතාවන් කිරි දෙන මව්වරුන් ඒ වගේ කණ්ඩායම් ගත්තහම අපේ ජනගහනයෙන් 35%ක් ඉන්නවා එන්නත ලබා ගත හැකි කොටසෙන් 80%ක් පමණ ජනගහනයකට තමයි සෞඛ්‍ය අමාත්‍යාංශය නිර්දේශ කරන්නේ මේ එන්නත ලබා දීමට තියෙනවායි කියන එක ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා කියන එන්නත ඒ කියන්නේ එංගලන්තයේ ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ මේ පරීක්ෂණ කණ්ඩායමක් ඒ ඇස්ට්‍රාසෙනිකා කියන්නේ ලෝකයේ ප්‍රමුඛ එන්නත් නිපදවන සමාගමක් එක ඒ පරීක්ෂණ කණ්ඩායමත් එක්ක එකහු වෙලා කරපු පරීක්ෂණයක ප්‍රතිඵලයක් හැටියට තමයි මේ එන්නත භාවිතා කරන්න පුළුවන් මට්ටමට ඇවිල්ලා තියෙන්නේ ඉන්දියාවේ සීරම් ඉන්ස්ටිටියුට් කියන ආයතනයට ඒක නිෂ්පාදනය කිරීමේ වගකීම පවරලා තියෙනවා. එතන සීරම් ඉන්ස්ටිටියුට් එක ගැන කිව්වොත් ඒක අද ලෝකයේ තියෙන ප්‍රමුඛම එන්නත් නිෂ්පාදනය කරන විශාලතම ධාරිතාව තියෙන සමාගම් කීපයකින් එකක්. ජාතික ප්‍රතිශක්ති කරන ළමා වැඩසටහන් වලට භාවිත කරන එන්නත් වලින් 60%ක් විතරම නිෂ්පාදනය කරන්නේ මේ කියන සීරම් ඉන්ස්ටිටියුට් කියන ඉන්දියාවේ මේ ආයතනය. කොරෝනා වෛරසයේ ආසාදනය වී මියගිය පුද්ගලයන්ගේ මෘතදේහ ආදාහනය කිරීමේ ස්ථාවරය ගැන එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් පිළිබඳ මහකොමසාරිස් කාර්යාලය වාර්තාවක් නිකුත් කරලා තිබුණා. විවිධ ජනවර්ගවල සහ ආගමික කොටස්වල අයිතීන් උල්ලංඝනය වීමේ හැකියාව ගැන කරුණු ඉස්මතු කරමින් තමයි මේ වාර්තාව නිකුත් කරලා තිබුණේ. මේ සම්බන්ධයෙන් ඊයේ පැවති කැබිනට් මාධ්‍ය හමුවේදී අදහස් දක්වමින් අමාත්‍ය කිහෙලිය නඹුක්වැල්ල මහතා කිව්වේ රජය කටයුතු කරන්නේ වෛද්‍ය විශේෂඥයන්ගේ මතය අනුව පමණක් කියලායි.
චීනයේ මම දන්නවා ප්‍රාන්ත දෙකක් තියෙනවා එක ප්‍රාන්තක ඉන්නවා ලංකාවට වඩා ජනගහනයක් ඒක සම්පූර්ණ මුස්ලිම් ප්‍රාන්ත ඒ රටෙත් ඒ ක්‍රියාත්මකතාවය තමයි සිද්ධ වෙන්නේ මේක ලංකාව පමණයි කියන කතාවකින්ද මම කියුවේ නැත්නම් ඒක අදාළ වෙන්නේ නැහැ ජාතිවාදීව කියන එක ප්‍රතික්ෂේප කරනවා ඒ අර්ථයෙන් ගත්තා මොකද අපි ගැන කතා කරනවා නම් එහෙනම් ඊට වඩා චීන ගැන කතා කරන්න සිද්ධ වෙනවා සෞඛ්‍ය අංශ වලින් ඒ ඉන්න බලධාරීන් විසින් දෙන ක්‍රමවේදය අපි අනුගමනය කරන්නේ ඒ ක්‍රමවේදයෙන් බැහැර වුණොත් අපිට වගකීම ගන්න වෙනවා රටේ ඇති වෙන අනිකුත් තත්ත්වයන් වලට එතකොට අපිට ගන්න බැහැ අපි සාමාන්‍ය පුද්ගලයන් අපි වෛද්‍ය ක්ෂේත්‍රකයට දැනුවත් තියෙන පුද්ගලයෝ නෙමෙයි අපිට හිතුවක්කාර ලෙස තීන්දුව ගන්න හැකියාවක් නැහැ WHO එකෙන් කියලා තියෙනවා මේ දෙකම කරන්නට පුළුවන් නමුත් අවසානයේ වුන් කියලා තියෙනවා ඒක රටකට අනන්‍යතාවය ඒක ඉදිරි කරනවා කියලා ඒ අනුව අපි ක්‍රියාත්මක වෙමු මදුනිකා මේ අතරේ රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතාට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව පාර්ලිමේන්තුවේ සංනිවේදන දෙපාර්තමේන්තුව අද නිවේදනය කළා ඕනිමේෂ ඒත් එක්කම මේ වෙද්දී පාර්ලිමේන්තුවේ මැති ඇමතිවරුන් 7 දිනකට කොරෝනා වෛරසය ආසාදනය වෙලා තියෙනවා තවත් විශේෂ සිද්ධියක් තමයි අද දිනේදී කොරෝනා රෝගීන් 1520ක් සුව වෙලා නිවෙස් වලට ගිහිල්ලා කියන එක රටක් විදිහට අපේ රට විතරක් නෙවෙයි මුළු මහත් ලෝකයේ අනෙකුත් රටවලුත් කොරෝනාවට පාවිච්චි කරන එන්නත් පිළිබඳව දැන් වැඩි අවධානයකින් කතා කරන කාල සීමාවක්. ඒ අතරේ දැන් අද දවසේදී ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව තහවුරු කළා නිල වශයෙන් රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතාටත් කොරෝනා ආසාදනය වී ඇති බව. යනෝ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන් 7 දෙනෙකුට මේ වෙනකොට කොරෝනා වෛරසය ආසාදනය වී තිබෙනවා. ඒ වගේම ගතෝ පැය 24 පිළිබඳව සලකා බැලීමේදී වැඩිම කොරෝනා ආසාදිතයන් පිරිසක් වාර්තා වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. අපි බලමු රටේ තොටේ කොරෝනා පිළිබඳ නවතම තොරතුරු. රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතා පාර්ලිමේන්තු සැසිවාරයට සහභාගී වීම සඳහා පසුගිය 19-20 යන දිනවල හෝ ඉන් පසුව පැමිණ නැහැ. ඒ හේතුවෙන් පාර්ලිමේන්තුව තුළ ඔහුගේ සමීපාශ්‍රිතයන් නොමැති බවයි පාර්ලිමේන්තු සංනිවේදන දෙපාර්තමේන්තුව කියා සිටියේ. පසුගිය 15 වෙනිදා පාර්ලිමේන්තුවේදී සිදු කළ PCR පරීක්ෂණයේදී අරුන්දික ප්‍රනාන්දු මහතාට කොවිඩ් වෛරසය ආසාදනය නොවී තිබූ බව වේත්‍රධාරී නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා සඳහන් කළා. රාජ්‍ය අමාත්‍යවරයා අද දිනේ ප්‍රතිකාර මධ්‍යස්ථානයකට රැගෙන යාමට නියමිතයි. මෙතර රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතා සිය Facebook ගිණුමේ සටහනක් තබමින් සඳහන් කරැත්තේ පසුගිය දින කිහිපෙදී තමන් ළඟින් නැසුරු කළ සියලු දෙනාට ස්වයං නිරෝධායනීයට යොමු වන ලෙසයි. මේ අතර පාර්ලිමේන්තුවේ මැති ඇමතිවරුන් 7 දෙනෙකුට කොරෝනා වෛරසය ආසාදනය වුණා. ඒ රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර, පාර්ලිමේන්තු මන්ත්‍රී රවුෆ් හකීම්, අමාත්‍ය වාසුදේව නානායක්කාර, රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත, අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි, පාර්ලිමේන්තු මන්ත්‍රී වසන්ත යපා බණ්ඩාර හා රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු යන මහත්ම මහත්මීන්ටයි. රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර, අමාත්‍ය වාසුදේව නානායක්කාර හා පාර්ලිමේන්තු මන්ත්‍රී රවුෆ් හකීම් යන මහත්වරුන් මේ වන විට සුවය ලබා නිවෙස් කරා පිටත්ව ගොස් තිබෙනවා. ශ්‍රී ලංකාව තුලින් හඳුනාගෙන ඇති නව කොවිඩ් ප්‍රභේදයක් ඉතා වේගයෙන් ව්‍යාප්ත වීමේ අවදානමක් පවතින බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ පවසනවා. මේ ප්‍රභේදය හරහා දැනටමත් අනාවැකි පළ වෙලා තියෙනවා. ඉතාම ශීඝ්‍ර කොවිඩ් රෝග ව්‍යාප්තියක් කරා ගමන් කළ හැකි කියලා අපි දන්නේ නැහැ රට ඇතුළට කොච්චර දුරට මේක ව්‍යාප්ත වෙලාද දැනට කියලා. ඒ සෑම්පල් බලනකොට තව සති දෙක තුනක් කියයි. එතකොට පෙරහැර ගිහිල්ලා ඉවරයි. ඒ නිසා කරුණාකරලා අපි කියන්නේ මේ ක්‍රියාවලිය කාර්යක්ෂම කරලා නිරෝධායන මධ්‍යස්ථාන වලින් එළියට මොන වගේ බලපෑමක් මේ වෛරසය හරහා වෙලාද කියලා තැන් තැන් වලින් තෝරගත්ත සෑම්පල් කඩිනමින් පරීක්ෂාවට ලක් කරලා ඒක ප්‍රතිඵල මත අවශ්‍ය තීන්දුව తీන ගත යුතුයි කියලා අපි විශ්වාස කරනවා. මේ අතර ගෙවුණු පැය 24 තුළ ගෝලීය වශයෙන් වාර්තා වූ ආසාදිතයන්ගේ සංඛ්‍යාව 528,754ක් මරණ 15,939ක් සිදුව තිබෙනවා. ගෙවී ගිය පැය 24 තුළ ඇමරිකාවෙන් නව කොරෝනා ආසාදිතයන් 148,265 දෙනෙකු වාර්තා වෙද්දී මරණ 4,045ක් සිදුව තිබෙනවා. ඉන්දියාවෙන් ආසාදිතයන් 12,569 දෙනෙකුද වාර්තා වුණා. මරණ 127ක් සිදු ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. බ්‍රසීලියෙන් වාර්තා වූ ආසාදිතයන් සංඛ්‍යාව 63,626ක්. මරණ 1,206ක් වාර්තා වුණා. රුසියාවෙන් ගෙවුණු පැය 24 තුළ නව ආසාදිතයන් 18,241 දෙනෙකු වාර්තා වූ අතර මරණ 564ක් සිදුව තිබෙනවා. එක්සත් රාජධානීන් නව ආසාදිතයන් 20,089 දෙනෙකු වාර්තා වෙද්දී මරණ 1,631ක් වාර්තා වී තිබෙනවා. ඊයේ දිනේදී මෙරටින් කොරෝනා ආසාදිතයන් 755 දෙනෙකු හඳුනා ගැනුණා. ඉන්පුත් කුලයන් 7 දෙනෙකු විදේශගතව සිට මෙරටට පැමිණි අයයි. ඉතිරි 748 දෙනා දේශීයව හඳුනාගත් පුද්ගලයන් බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ නිවේදනය කරන්නේ.
එයනුව මෙරටින් වාර්තා වන සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 59,922ක් 7068 දිනක තවදුරටත් රෝහල්වල ප්‍රතිකාර ලැබමින් සිටිනවා පූර්ණ සුවය ලබා පුද්ගලයන් 52,566 දිනක රෝහල්වලින් පිටව ගොස් තිබෙනවා දැන් හෙට දවසේ කොරෝනා එන්නත් ලක්ෂ 5ක් ලැබීමෙන් අනතුරුව ඔබ හිතන්නට පුළුවන් මේ නිසා කොරෝනා වෛරසය සහ මුලින්ම තුරන් කරන්නට අපට හැකියාව තියෙයි කියා ඒ කෙසේ වෙතත් පෙර පරිදිම ආරක්ෂාකාරීව සෞඛ්‍ය මාර්ගෝපදේශවලට යටත්ව අපි තවදුරටත් ගත කිරීම අනිවාර්ය කරුණක් බව අපි මතක් කරන්න කැමතියි. ඉතාමත් නුදුරු දිනකදී කොරෝනාවෙන් තොර ශ්‍රී ලංකාවක් බිහි කරගන්න ඔබත් අපත් මේ හැම දිනෙකම දායක වෙමු. පසුගිය දා පානදුර දී සහ මීටියාගොඩ දිසදු වූ ඝාතන සිද්ධීන් සම්බන්ධයෙන් මේ වෙනකොට සැකකරුවන් කිහිප දෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. මේ අතරේ පොළොන්නරුව සොරිබිල ගම්මානයේ කළ මෙහෙයුමකින් ගිනි අවි 15ක් එක්ක සැකකරුවන් 15 දෙනෙකුත් අත්අඩංගුවට ගත්තා. පානතුර පල්ලිමුල්ල ප්‍රදේශයේදී පිරිතා ඝාතනයට ලක් වූයේ කෙසෙල් අත් ප්‍රදේශයේ පදිංචි 32 වරුදී එක් දරුපියෙක්. ඔහු තවත් පුද්ගලින් දෙදෙනෙකු සමග පානතුර දෙසට ත්‍රිරෝද රථයකින් ගමන් කරමින් සිටියේදී පල්ලිමුල්ල ප්‍රදේශයේදී යතුරුපැදියකින් පැමිණි පුද්ගලයන් මහමග හරස්කර වෙඩි තබා තිබුණා. එම සිද්ධිය හා මීටියාගොඩදී පුද්ගලයෙකු ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් පුළුල් විමර්ශන සිදු කරන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා පවසනවා. එක් පුද්ගලයෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා අදාළ මරණකරු සමග ත්‍රිරෝද රථයේ ගමන් කළ අනෙක් පුද්ගලයායි මෙසේ අත්අඩංගුවටගෙන තිබෙන්නේ මේ සිද්ධිය වන අතරතුර සිදු යම් යම් පරිවේෂණ කරුණු මත මේ පුද්ගලයා අත්අඩංගුවටගෙන තිබෙනවා මීට අමතරව මීටියාගොඩ පොලිස් අසමේදී පෙරේදා සවස් කාලේ පුද්ගලයෙකු කපා කොටා ඝාතනය කර තිබුණා එම සිද්ධියට අදාළ පුද්ගලයින් 4 දෙනෙක් මීටියාගොඩ පොලිසිය මගින් අත්අඩංගුවටගෙන තිබෙනවා උල්පිහි දෙකක් කඩුවක් මන්නයක් යතුරු පැදි දෙකක්ද පොලිසිය විසින් දිමුලාගල සොරිවිල ගම්මානයේ මෙහෙයුමකින් සැකකරුවන් 15 දෙනෙකු අත්අඩංගුවට ගනුනේ මෙරට නිෂ්පාදිත ගිනි අවි 15ක් ද සමකයි. පොළොන්නරුව කොට්ටාෂ දූෂණ මර්ධන අංශයේ නිලධාරීන් ලැබුණු තොරතුරුකට අනුවයි වැටලීම සිදු කළේ. මෙතරම් ගිනි අවි ප්‍රමාණයක් එකම ගම්මානයක පිරිස අතර පැවතීම ගැටලුවක් බව පොලිසිය පවසනවා. මොනරාගල බක්මිටියාව රක්ෂිතේ අක්කරේක පමණ ගංජා හේනක් වැටලීමට 12 වන සේනාංකයට අයත් 121 වන බලසේනාව යටතේ පාලනය වන 18 වන ගැමුණු හේවා බලේනියේ සෙවලුන්ට හැකි වුණා. 12 වන සේනාංකාධිපති බ්‍රිගේඩියර් ප්‍රසන්න රණවක මහතාගේ උපදෙස් පරිදි දමන පොලිසිය නිලධාරීන්ගේ නිරීක්ෂණ යටතේ ගංජා තොගේ එම ස්ථානයේ තීම විනාශ කෙරුණා. ईटीआई मूल्य आयतने हिटपु अध्यक्ष वरुण हतर दिनाके अपेक्षित एप आयदुंपत ओन विसिन्म इल्ला अस्कर गनीमेन पसुव एवा निष्प्रभ किरीमट कोलंब महेस्ट्रात अधिकरणय नियम कला ए समग तवत नडु किहिपेक तोरतुरु दैन ईटीआई अध्यक्ष वरुण गे अपेक्षित एप आयदुंपत कंदबु अवस्थावे अपराध परीक्षण डिपार्टमेंटु वेनुवेन नियोज्य सॉलिसिटर जनरल हरिप्रिया जयसुंदर महात्मिय करुण दक्पूबा ඇකියාසිටි පිට්සම්බල්ට පාදක වෙන කරුණු සම්බන්ධයෙන් වෙනමම විමර්ශනයක් සිදු නොකරන බවයි යනුවයි පිට්සම් ඉල්ලාස්කර කනුනේ පැරණි සහ නව නිර්දේශ ලෙස කරන ලද වර්ගීකරණයේ මත සහ දිස්ත්‍රික් ක්‍රමයේ මත පදනම්ව විශ්වවිද්‍යාලවලට සිසුන් ඇතුළත් කර ගැනීමට ගෙන ඇති තීරණය අතීත වන අතුරු නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා ගොනු කරන ලද රීඩ් පිට්සමක් විභාගයට ගැනීමට අභ්‍යාචන අධිකරණී නියෝග කළා එනු පිට්සමේ වගඋත්තර කරුවන් වන අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජීල් පීරිස් අමාත්‍යංශ ලේකම් මහාචාර්ය කපිල පෙරේරා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති ජේෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංගයන් මහත්වරුන් ඇතුළු පිරිසකට මාර්තු මාස 10 වනදා අධිකරණයේ හමුවේ කරුණු දක්වන ලෙස නොතීසි නිකුත් කෙරුණා. පාස්කු ප්‍රහාරක සහරන් හෂිම්ගේ බිරිඳ අබ්දුල් කාදර් ෆාතිමා හාදිය ඇතුළු 6 දිනක් තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. ඒ ලබන 10 වෙනිදා දක්වායි. ස්කයිප් තාක්ෂණයේ ඔස්සේ සැකකරුවන් නිරීක්ෂණය කිරීමෙන් අනතුරුව කොටුව මහේස්ත්‍රාත්වරයායි මෙම නියෝගය ලබා තුන්නේ. සහරන්ගේ බිරිඳ කොරෝනා වැළදී බන්ධනාගාර ආරක්ෂාව යටතේ මේ වන විට ප්‍රතිකාර ලැබමින් සිටිනවා. වත්මන් දේශපාලන තත්ත්වය ගැන මහජන නියෝජිතයන් ස්ථාන කිහිපයකදී දක් වූ අදහස් දැන් නියම වැඩේ තමයි ලංකාවට උනේ යුරෝපයේ
සිව්වෙනියට කුඩාම රාජ්‍ය වෙන මේ කියන්නේ ගියම නම් පැටලෙනවා නම ලිච්ටෙන්ස්ටයින් ඒ රටේ අපේ ලංකාව රාජ්‍ය සම්බන්ධතා මේ රටත් මේ රට මොකටද ප්‍රසිද්ධ මේ රට බදු නැහැ ඕනම ව්‍යාපාරිකයෙක්ට එන්න පුළුවන් ඇවිල්ලා බිස්නස් කරන්න පුළුවන් මුදල් හංගන තැන විදේශ ප්‍රතිපත්තියේ ෆේල් නෙමෙයි ඩබල් ෆේල් වෙලා තියෙනවා කියන එක මත තියන්න ෆේල් කාණ්ඩයක්නේ විපක්ෂය කියන්නේ පහුගිය අවුරුදු පහක් බලයට ඇවිල්ලා අවුරුදු හතරම අරන් ආණ්ඩුව නැති කරගත්ත මහ බැංකුව හොරා කෑවා අපි දන්නවා අපි ෆේල් නැහැ කියලා Facebook වල හිටන් ගියා කාන්තාවක් හරින් ප්‍රනාන්දුට කියනවා ඔයා ෆේල් කියලා पार्लमेंट अभी आप नियुक्त आवन नियुक्त आवाने सुधुसुम අන්තිම කැබිනට් පත්‍රිකාව වෙනවා කැබිනට් මණ්ඩලයට. තාම එහෙම තීන්දුවක් නැහැ. අපි කියලා නැහැ මේක විකුණනවා කියලා. ජනතා විමුක්ති පෙරමුණ හම්බන්තොට වරාය 99 අවුරුදු දෙකකට දෙනකොට මොනවද කිව්වේ බුල පරණ පත්‍ර බල. එක බිඳුවක් විරුද්ධ වෙලා තියෙනවා. අපි ඇත්ත වශයෙන්ම විදේශ රටවල් වලට මේව විකුණනවට විරුද්ධයි. චීනයේ සනසන්ඩ ඒගොල්ලන්ට පගාවක් දෙනවා. අනිත් පැත්ත බැලන්ස් කරන්න ඉන්දියාවට පගාවක්. මේ එක එක රටවල් සතුරු කරන්න එක එක ආණ්ඩු එක එක වෙලාවට එක එක තීරණ ගන්නවා. මේ පෝට් එක හැදෙන්නෙම ඉන්දියාවේ ට්‍රාන්ස්ෂිප්මන්ට් එක සඳහා. දැන් ලංකාවේ තිබෙන ආනයන සහ අපනයන දැනට තියෙන පෝට් සෙලින් කරනවා. දැන් දේශීය ආයෝජකයෙක් අපිට ඕනේ හින්දා මෙතන දැම්මට ඊට පස්සේ මෙතන නැවෙන්නේ නැත්තම් ඊට පස්සේ මොකද ඒකේ තියෙන ප්‍රයෝජනේ? බරාය හදලා මේකට තියෙනුනේ බිස්නස්. ඒ බිස්නස් එන්නේ ඉන්දියාවත් එතන සම්බන්ධ නිසා. මේ ඉන්ටර්නැෂනල් පාර්ට් එක අපි තේරුම් ගන්නට ඕනේ. पास्कु प्रहारे पिलेबंद परीक्षण पैतु जनाधिपति कमिसमे कटयुतु मधुनिका अद नील वशेन्म अवसानुना ए पास्वरे पैवति समाप्ति ससियत एक ओ निमेश पास्कु केदवाचकेट वगकवेतु आयत निसी दंडवाम निसी विधिहटम लबेवी केला अपे रटे जनताव देन बलागेन इन्ने 2019 අප්‍රේල් මාස 21 වන දින සිදු වූ පස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කිරීම සඳහා වූ ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව අති විශේෂ ගැසට් නිවේදනයක් මගින් පිටුපුවේ 2019 වසරේ සැප්තැම්බර් මාස 20 වනදායි. ඒ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් පංච පුද්ගල විනිසුරු මඩුල්ලකින් සමන්විත එහි සභාපතිවරයා වූයේ ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු ජනක්ද සිල්වා මහතායි. අභියාචනාධිකරණ විනිසුරු නිශාංක කරුණාරත්න, විශ්‍රාමික අභියාචනාධිකරණ විනිසුරු නිහල් රාජපක්ෂ, විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මන්තුල අතපත්තුහා විශ්‍රාමික අමාත්‍යංශ ලේකම් WMM අධිකාරියන මහත්ම මහත්මින් සෙසු සමාජිකයන් පාස්කු කොමිසම 2019 වසරේ ඔක්තෝබර් 31 දින සාක්ෂි විමසීම ආරම්භ කර අතර මෙවන තෙක් 440 දිනකු සාක්ෂි ලබා දී තිබෙනවා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ හිටපු අමාත්‍ය රිෂාඩ් බදුතින් හිටපු ආණ්ඩුකාර MLAM හිස්පුල්ලා යන මාතෘන් මෙන්ම පාස්කු ප්‍රහාරයේ ස්වයංඝාතක සහරාන් හෂීම්ගේ බිරිඳ වන අබ්දුල් කාදර් फातिमा हाथियाद साक्षी लबातुन्ना पास्कु कमिसमे पोलिस एक केद मेवन विट साक्षी करुवन 1500කට අධික පිරිසකගෙන් ප්‍රකාශ ලබාගෙන තිබෙනවා කමිසමේ කාලය තුන් වරක්ම දීර්ඝ කෙරුණා එය මේ මාස 31 වනදායින් අවසන් වීමටයි නියමිතව තිබෙන්නේ කමිසම හමුවේ අවසන් වරට කොළඹ ජාතික රෝහලේ සිට ස්කයිප් තාක්ෂණයේ ඔසේ සාක්ෂි ලබා තුනේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ශානි අපේසේකර මහතායි ඔහු කමිසම හමුවේ මෙලෙස පාපොච්චාරණයක් සිදු කළා ස්වාමීනි මම කිසිම වරදක් කරලා නැහැ අවුරුදු 32කට ආසන්න කාලයක් පොලිසිය සේවය කළා ඒකෙන් අවුරුදු 20කට ආසන්න අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු කාලයේදී මට කිසිදු කළු පැල්ලමක් නැහැ මට චෝදනා තියෙන්නේ සැකකරුවන් නිදහස් නොකිරීම ගැන පමණයි අනෙක් සියල්ල නීතිපති දෙපාර්තමේන්තුව නගපු චෝදනා මම අහිංසක මිනිසුන් වෙනුවෙන් සේවය කළ රාජ්‍ය නිලධාරියෙක් මම රැකියාවට පිටින් සතයක්වත් අරගෙන නැහැ ස්වාමීනි අදටත් ඉන්නේ නිවාස සංවර්ධන අධිකාරියේ කුලී නිවසක කාමර දෙකයි මුළු තැන් ගෙයයි සාලෙයි වර්ග අඩි 550ක පුංචි නිවසක් මට දරුවෝ දෙන්නෙක් ඉන්නවා ස්වාමීනි ඔවුන්ට දැන් පාරිවත් බැහැල යන්න බැහැයි පැවසූ ශානි අබේසේකර මහතා කොමිසම හමුවේ සංවේදී වුණා අබේසේකර මහතාගේ සංවේදී වීම හමුවේ ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳ සලකා බැලූ ජනාධිපති කොමිසම ඔහුට කෙටි විවේකයක් ලබා දුන් අතර අනතුරුව යලි සාක්ෂි ලබා ගැනීම ආරම්භ වුණා රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතා මේ කොමිසම හමුවේ සාක්ෂි දුන්නා
ඔහු මේ ප්‍රහාරය පිළිබඳ ලද බුද්ධි තොරතුරු එවකට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට දැනුම් දුන්නේ නැහැයි කියලා ඔබේ පිළිකන්නවද ස්වාමීනි මම දන්නේ නැහැ නිලන්ත ජයවර්ධන මේ තොරතුරු හරියටම දැනුම් දුන්නද නැද්ද කියලා හැබැයි එහෙමයි කියලා ඔහු මේ තොරතුරු දැනුම් දුන්නේ නැහැයිම කියන එක පිළිගන්න බෑ මොකද මම පැහැදිලිවම දන්නවා රාජ්‍ය ආරක්ෂාව දේශපාලනය මහජන උද්ඝෝෂණ වගේ ඕනෑම දෙයක් ගැන රාජ්‍ය බුද්ධි සේවී අධ්‍යක්ෂ දෛනිකව ජනාධිපතිවරයාව දැනුවත් කරනවා ලද මුල් තොරතුරුම තමයි ජනාධිපතිවරට යන්නේ සියලු තොරතුරු ජනාධිපති දැනගන්නේ රාජ්‍ය බුද්ධි සේවය හරහා. ඒ නිසා ජනාධිපතිවරයා මේ පිළිබඳ තොරතුරු නොදැන සිටියා වෙන්නට බෑ. ප්‍රහාරයෙන් පස්සේ පාර්ලිමේන්තු තීරින්කාරක සභාව හමුවේ සාක්ෂි දෙන්න එපා කියන්න ජනාධිපති අපිව ජනාධිපති ලේකම් කාර්යාලයේ තිබුණු රැසීමකට කැඳෙව්වා. එහිදී මාව දැනුවත් කළේ නැහැ කියන එක කිව්වා. හැබැයි කිසිම අවස්ථාවක ඇයි මට කිව්වේ නැති කියලා නිලන්තගෙන් ඇහුවේ නැහැ. ඉසුරුමත් හෙට දිනක් සෞභාග්‍යමත් මව්බිමක් යන්න තේමා කරගනිමින් නිදහස් ශ්‍රී ලංකාවේ 73 වන ජාතික නිදහස් දින සැමරුම අභිමානයෙන් පවත්වන්න මේ වෙනකොට සියල්ල සූදානම් වෙමින් තියෙනවා. ඔව් නිමේෂ. 1818 ඌව වෙලස සටන කියලා කියන්නේ නිදහස දිනා ගන්න යන ගමනේ සුවිශේෂී හැරවුමක්. ඒ පිළිබඳ නිදහස විශේෂාංගයෙන් තොරතුරු ගෙන එන්නේ චරිත ධනංජය. ශ්‍රී ලංකාව සම්පූර්ණයෙන්ම බ්‍රිතාන්‍ය ආධිපත්‍යයට යටත් වීමෙන් පසු මෙරට සම්පත් හා ශ්‍රමය සූරා කන විදේශිකයන් උඩ රටින් පන්නා තමා අහිමි නිදහස යලි දිනා ගැනීමට කැරලි සංවිධානය වුණා. එෙහිදී සිංහාසනයේට උරුමයක් ඇතැයි කී දොරේසාමි නැමැති විල්ලස්ස ප්‍රදේශයේ මතුවනවා. ඔහු රාජ්‍ය උරුමය ලබා ගැනීම සඳහා පිරිස් ඒකරාශී කරන බව ඉංග්‍රීසින්ට දැනගන්නට ලැබුණා. මේ නිසා දොරේසාමි වටා විල්ලස්ස ප්‍රදේශයේ ජනතාව ඒකරාශී වීම පාලනයට ඌව දිසාව බාර මොනරවිල කැප්පිටිපොළ විල්ලස්ස ප්‍රදේශයට පිටත් කර යවනවා. එහෙත් සිංහලේ නාමින් බ්‍රිතාන්‍යයට එරෙහිව කරන සටනේ නායකත්වයේ බාර ගන්නා ලෙස ඌවේ සටන්කාමින් කැප්පිටිපොළ මහ දිසාවට ඇරයුම් කරනවා. එහිදී මොනරවිල කැප්පිටිපොළ බ්‍රිතාන්‍ය කොටිය ඉංග්‍රීසින් අතරදී තොපගේ මේ කොඩියත් තොපගේ මේ ආයුධත් රැගෙන ආපසු යනු තොපගේ තුවක්කුවෙන් තොපට පහර දීම සිංහලයන්ට මදිකමක් බවත් තමා ඉංග්‍රීසින්ගෙන් සිංහලයේ නිදහස් කර ගැනීමට සටන් කරන බවත් ඉංග්‍රීසින්ට දන්වනු යනුවෙන් ප්‍රකාශ කළ බව ඉතිහාසයේ සඳහන්. වෙල්ලස්සෙන් නැගුණු ගින්න සැනකින් වැඩ පවත්තන්න සුද්ධ එවපු කැම්පෙටි පොළ නිල මෙහැරුනේ රට රකින්න එතෙන් පටන් මෙරට ප්‍රථම නිදහස් අරගලය ලෙස හැඳින්වෙන ඌව වෙල්ලස්ස කැරල්ලට වීර මොනරවිල කැප්පෙටිපොළ නායකත්වයේ දුන් බව ඉතිහාසයේ රන් අකුරින් ලියවී තිබෙනවා. මොනරවිල කැප්පෙටිපොළගේ මෙහෙයවීම මත සටන්කාමින් දොරේසාමි උඩරට රජු ලෙස ප්‍රකාශයට පත් කළා. මෙලෙස සංවිධානය වන සටන් මර්ධනය කිරීමට ඉංග්‍රීසින් අනුගමනය කළේ ඉතා දරන්දඩු ප්‍රතිපත්තියක්. මුහුදුබඩ ප්‍රදේශවල සිටි ඉංග්‍රීසි හමුදාව පවා උඩරටට කැඳවන්නට කටයුතු කළේ ඒ අනුවයි. ඉංග්‍රීසින්ගේ දැඩි මර්ධනය හමුවේ දීර්ඝකාලීන සටනක් ගෙන යාමට උඩරැටියන්ට හැකියාව ලැබුණේ නැහැ. ගලකිතර මොහොට්ටාල කතරගම බස් නායක නිලමේ ඌටෑවේ රටේ රාළ ඇහැලේ පොළ අධිකාරම් වැනි සටනේ නායකින් රැසක් අත්අඩංගුවට ගත්තා. කැප්පිටිපොළ හා වීර මඩුගල්ලේ අත්අඩංගුවට ගෙන යුද්ධාධිකරණයෙන් ඔවුන්ට දඩුවම් නියම කෙරුණා. ඒ අනුව 1818 නොවැම්බර් 26 වන දින බෝගම්බර වැව අසලදී ඉංග්‍රීසින් කැප්පිටිපොළ හා වීර මඩුගල්ලේ යන දෙදෙනා හිසකසා මරණයට පත් කිරීම සමග උඩරට නිදහස වෙනුවෙන් එම නායකයන්ට දිවි පිදීමට සිදු වුණා. 1818 ඌවවෙල්ලස්ස සටන සිංහලෙන් අතටගත්තු මොණ්ඩරවිල කැප්පෙටිපොළ නිලමෙතුමන් සිහිපත් කරන්නට අදටත් ස්මාරකයක් මේ දළදා මාලිගාවට පිවිසෙන ප්‍රධාන දොරටුව අභියසදී දැක ගන්නට පුළුවන්. කැප්පෙටිපොළ නිලමෙතුමන් දන්නවා තමන්ට මරණය හිමි වෙනවා අනිවාර්යෙන්ම මේ සුදු ජාතිකයින් අතින් කියලා. එකෙස නමුත් ධම්මපදේ ගාථා කීමෙන් කැප්පෙටිපොළ නිලමෙතුමා සිහිපත් කරනවා වදකය. එක කඩු පහරින් මගේ හිස සිඳලන්න කියලා. හිස් කබල රැගෙන යනවා කැප්පෙටිපොළ නිලමෙතුමන්ගේ එංගලන්තයට. එඩින්බරෝ කෞතුකාගාරයේ තැන්පත් කරලා තිබෙනවා. ඒ වගේම විශේෂ පරීක්ෂණයක් පවා කරනවා මේ නිර්භීතකම සම්බන්ධයෙන්. 1954 වසරේදී මේ හිස් කබල යලිත් ශ්‍රී ලංකාවට රැගෙන විත් මගුල් මඩුවේදී මහ ජනතාවට අවසන් ගෞරව දක්වන්නටත් ඉඩකඩ සකස් කරලා තියෙනවා.
සමගින් ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. නැවතත් හමුවෙමු රාත්‍රී 9:30ට. සුබ රාත්‍රියක්.